ආයුබෝවන් ඔයාලා හැමෝටම Cook with සුලේහා YouTube නාලිකාවට ඔයාලා ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ සීනි සම්බෝල කොහොමද ඉතාමත් රසවත් විදියට හදාගන්නේ කියලා. සීනි සම්බෝල ඉතාමත් රසවත් කෑමක්. ඒ වගේම අපිට ගොඩාක් මේක උදේ ආහාරයට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම සීනි සම්බෝල බනිස් හදන්නත් පුළුවන්. අනිවාර්යයෙන්ම ඔයාලත් හදලා බලන්න. මේ තියෙන්නේ මම හදපු සීනි සම්බෝල එක. ඒ වගේම හරිම ලේසි, හරිම ඉක්මනින් අපිට හදාගන්න පුළුවන්. දැන් මේ ඔයාලට පේන්නේ ඒ සඳහා මම ගත්ත ලුණු අනිවාර්යෙන් ලුණු 250ක් 500ක් ඔයාලට ගන්න පුළුවන්. ඊට අමතරව උඹල කඩ මම ගත්තා. ඊට අමතරව කරපිංච කොළ ගන්න පුළුවන්. ඒ වගේම සුවඳ දාන්න අපිට කුරුඳු පොත් තියෙන ගන්න පුළුවන්. ඒ වගේම අමු මිරිස් අපි පාවිච්චි කරනවා. ගොඩක් දේවල් මම ගන්න නැහැ. සීනි තියෙනවා. ඔයාලට මේ ඔක්කොම දේවල් පහලින් තියෙන description එකෙන් බලා ගන්න පුළුවන්. මම එතන ලියලා තියෙනවා. ඒ නිසා ඔයාලට ඒ විදිහට අවශ්‍ය දේවල් ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම ගත්ත ස්පයිසි ඒවා. මම ගොඩාක් මේවා ගත්තේ නැහැ. මොකද මම ලුණු 250කින් තමයි සීනි සම්බෝල එක හදන්නේ. ඒ හින්දා ඔයාලා ලුණු 500ක් ගන්නවා නම් මීට වැඩිය පොඩ්ඩක් වැඩියෙන් ස්පයිසි අරගන්න. දැන් අපි බලමු කොහොමද මේ සීනි සම්බෝල එක හදාගන්නේ කියලා. ඔයිලුත් පාවිච්චි කරනවා. ඔයිල් මම පොඩ්ඩක් තමයි ගන්නෙ. දැන් මේ ඔයාලට පේන්නේ මම ලුණු කපා ගන්න විදිය. අනිවාර්යයෙන්ම ලුණු එක ගොඩාක් හීනියට කපා ගන්න. මේ විදියට හීනියට ලුණු එක කපා ගන්න. කපාගෙන ඊට පස්සේ අපි බලමු කොහොමද මේ සීනි සම්බෝල එක හදාගන්නේ කියලා. ඔයාලා දැනටමත් Cook with සුලේහා YouTube නාලිකාව subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe button එක click කරලා මගෙත් එක්ක රැඳී සිටින්න කියලා ඔයාලට ආදරයෙන් ඉල්ලා සිටින අතර දැන් අපි බලමු කොහොමද මේ සීනි සම්බෝල එක හදන්නේ කියලා. මේ තියෙන්නේ මම කපාගත්ත ලුණු. මම ගොඩාක් හීනියට තමයි ලුණු එක කපා ගත්තේ. ඔයාලට පේනවා ඇති. ඒ විදියට ඔයාලත් කපා ගන්න. ලුණු ඒ වගේම අමු මිරිස් කරපිංච එහෙම මම පොඩියට කපා ගත්තා. ලොකුවට කැපුවේ නැහැ. කරපිංච කොළ පිටින් දැම්මේ නැහැ. මොකද කරපිංච තාමත් ගුණ ආහාරයක් නිසා. දැන් මේ වගේ පෑන් එකකට අපි ගත්ත මේ ඔයිල් ටික දාලා මම හැබැයි ගොඩාක් ඔයිල් අඩුවෙන් තමයි දැම්මේ. මොකද සීනි දාන හින්දා ඔයිල් අඩුවෙන් පාවිච්චි කරාට අවුලක් නැහැ. මොකද සීනි දිය වෙනකොට ඔයිල් එක එකතු වෙනකොට ඒක ඔයිල් ගතිය වැඩි වෙනවා. දැන් මේ තියෙන්නේ මේ විදියට අපි කපාගත්ත ලුණු ටික දාලා මේක හොඳට කවලම් කරගන්නවා. කවලම් කරගෙන මේ ලුණු ටික විනාඩි 5ක් 10ක් විතර හොඳට තැම්බෙන්න හැරලා ඊට පස්සේ තමයි අපි ගත්ත අර ස්පයිසි ඔක්කොම මේකට දාලා කවලම් කරගන්නේ. අනිවාර්යයෙන්ම ඉස්සෙල්ලා ලුණු එක විනාඩි 5ක් 10ක් තැම්බෙන්න අරින්න. ඊට පස්සේ අපි ගත්ත ස්පයිසි ටික මේකට එකතු කරගන්නවා.
දැන් මේ විදියට මේ ස්පයිසි ටික එකතු කරලා ඔයාලා මේක හොඳින් මික්ස් කරගන්න ඕන. ඒ වගේම අපි කපාගත්ත අමු මිරිස් ටිකයි කලපිංච ටිකයි මේකට එකතු කරනවා. එකතු කරලා හොඳින් මේක කවලම් කරගන්න ඕන. කවලම් කරගෙන තමයි අපි මේක විනාඩි 5ක් විතර අපි මේක තැම්බෙන්න දීලා ඊට පස්සේ තමයි අපි මේකට සීනි එක උම්බල කඩ එකයි එකතු කරගන්නේ. මොකද මේ ලුණු ටික හොඳට තැම්බුණාට පස්සේ තමයි අපි සීනි එක දාන්න ඕනේ. ඒතර සීනි එක නැත්තම් ඉක්මනටම උණු වෙනවා. එතකොට ගොඩාක් වෙලා සීනි එක මේ උණු වුණොතින් ඒක අර සීනි සම්බෝල එක මේ ගල් වෙන්න බලනවා. මොකද සීනි උණු වෙලා වැඩි වුණාම ඒ හින්දා අනිවාර්යයෙන්ම සීනි එක අන්තිමට දාලා සීනි එක මේ දිය වුණාට පස්සේ ඉක්මනටම අපි ලිපෙන් බාලා ගන්න ඕනේ. දැන් මේ ඔයාලට පේන්නේ මම දාන උම්බල කඩ එක. උම්බල කඩ එකත් හොඳට දාලා මේකට කවලම් කරගන්න. උම්බල කඩ දැම්මම ඉතාමත් රසයි. ඇත්තටම මම මේ සීනි සම්බෝල එක හදද්දී මම ඔයිල් හරිම අඩුවෙන් තමයි පාවිච්චි කරේ. ඔයාලට පේනවා ඇති ගොඩාක් ඔයිල් මම දැම්මේ නැහැ. ඒ හින්දා ඔයාලත් ඒ විදිහට පාවිච්චි කරන්න. ඔයිල් අපිට ගොඩක් අඩුවෙන් පාවිච්චි කරන තරමට අපේ ඇඟටත් හොඳයි. ඒ නිසා ගොඩක් අඩුවෙන් ඔයිල් පාවිච්චි කරන්න බලන්න හැම වෙලේම උයද්දී. ඊට පස්සේ දැන් මේ ඔයාලට පේන්නේ විනාඩි 10කට පස්සේ අපේ සීනි සම්බෝල එක දැන් ලුණු එක හොඳට තැම්බිලා තියෙනවා. දැන් අපි මේකට අපි ගත්ත සීනි මේස හැඳි 3 එකතු කරගන්නවා. මේ විදිහට එකතු කරගෙන මේක හොඳින් කවලම් කරගන්න. සීනි එකතු කරගත්තට පස්සේ අපි ගොඩාක් වෙලා ලිපේ තියලා මේක තම්බ ගන්නෙ නැහැ. දැන් ඔයාලට පේනවා ඇති සීනි හොඳට දිය වෙලා තියෙන්නේ. සීනි එක ටක් ගාලා උණු වෙන නිසා අපි ගොඩාක් වෙලා මේක ලිපේ තියාගෙන ඉන්නේ නැහැ. සීනි එක දිය වුණාට පස්සේ අපි මේක ඉක්මනට ලිපෙන් බාගෙන ඊට පස්සේ හොඳින් කවලම් කරගන්න. දැන් මගේ මේ සීනි සම්බෝල එක හදලා ඉවරයි. දැන් ඔයාලට පේනවා ඇති සීනි හොඳට දිය වෙලා තියෙන්නේ. විනාඩි 2ක් වගේ තමයි මම ලිපේ තියලා මේක හැඳිගා ගන්නෙ. දැන් මේ තියෙන්නේ මම හදාගත්ත සීනි සම්බෝල එක. හරිම සුවඳක් එනවා. ඔයාලට මේක සීනි දාලා කවලම් කරලා එහෙනම් යාළුවනේ මේ තියෙන්නේ අපි හදාගත්ත සීනි සම්බෝල එක. හරිම සුවඳක් වගේම හරිම රසක් තියෙනවා. අනිවාර්යයෙන්ම Tamanට අවශ්‍ය ප්‍රමාණයට මේකට ලුණු එහෙම දාගෙන ඔයාලට මේක උදේ ආහාරයට සීනි සම්බෝල බන් හදන්න පුළුවන්. ඒක හරි ලේසි. මේක සීනි සම්බෝල බන් හදන්න. ඒ වගේම කිරිබත් එක්ක හරිම රසයි. ඔයාලත් හදලා බලන්න. හදලා බලලා මටත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. දාලා ඒ වගේම දැනටමත් ඔයාලා මගේ නාලිකාව subscribe කරලා නැත්නම් මගෙත් එක්ක එකතු වෙන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. එහෙනම් ආයෙමත් දවසක තවත් රසවත් රෙසිපි එකකින් ඔයාලත් එක්ක හමු වනතුරු අදට මම සමුගන්නවා. ඔයාලා හැමෝටම වාසනාවන්ත නිරෝගිමත් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.